ආයුබෝවන් backpacker Sri Lanka YouTube channel එකට ආදරයෙන් එකතු කරගන්නවා. අද ඉඳලා අපි ඔයගලන්ට පොඩ්ඩක් වෙනස් දේවල් ටිකක් අරගෙන බලාපොරොත්තු වෙනවා. Backpacker Sri Lanka YouTube channel එකේ අපි අරගෙන ආවේ travel vlogs, travel tips වගේ දේවල්. හැබැයි අද ඉඳලා ඒකට photography tutorials එකතු වෙනවා. ඒකත් වෙනස්ම විදිහකට. ෆොටෝග්‍රැෆි කියලා කිව්වම ලෝකෙ විවිධාකාරයේ ෆොටෝග්‍රැෆර්ස්ලා ඉන්නවා. වයිල්ඩ් ලයිෆ් ෆොටෝග්‍රැෆි, පෝර්ට්‍රේට්, ලෑන්ඩ්ස්කේප්, ට්‍රැවල් ෆොටෝග්‍රැෆි. එකී නොකී වර්ගවල ෆොටෝග්‍රැෆි ස්ටයිල් ගොඩක් තියෙනවා. හැබැයි අපි කතා කරන්නේ මේ එකක් ගැනවත් නෙමෙයි. මේක වෙනස්ම ස්ටයිල් එකක්. ඇත්තටම කිව්වොත් මේක ලංකාවට අලුත් දෙයක්. ඒ තමයි different perspective photography. නැත්තම් forced perspective photography කියලාත් කියනවා. different perspective photography කරන අය ලෝකෙ ඉන්නවා. හැබැයි අඩුයි. මේක ලංකාවේ කරන්නේ හරිම සීමිත ප්‍රමාණයක්. social media අපි දන්න විදිහට Instagram ඊට පස්සේ Facebook platform වල අපිත් එක්ක යාළුවෝ මේ different perspective photos ගොඩක් දැකලා ඇති. හැබැයි ඒගොල්ලන්ට සමහර ප්‍රශ්න සමහර ෆීඩ්බැක් අපිට ඇවිල්ලා තිනවා. ඉතින් ඒ ෆීඩ්බැක් වලට ඒ ප්‍රශ්න වලට විසඳුමක් දෙන්න තමයි අපි මේ අලුත් සෙග්මන්ට් එක පටන් ගන්නෙ. ගොඩක් අය අහන සහ හිතන දෙයක් තමයි පර්ස්පෙක්ටිව් ෆොටෝග්‍රැෆි කියන්නේ එඩිට් එකෙන් කරන දෙයක් කියලා. ඇත්තම කිව්වොත් මේකේ එඩිටින් එකකට කෙරෙන්නේ ඕනම ෆොටෝග්‍රැෆර් කෙනෙක් කරනවා වගේ කලර් සබ්ග්‍රේඩින් වලට අදාළ දේවල් විතරයි. අනිත් හැමදේම වෙන්නේ කැමරා ලෙන්ස් එකනේ ෆොටෝග්‍රැෆර් ඇන්ඩ් මොඩලින්ගේ තියෙන හැකියාවයි එක්ක. ඒකත් එක්ක තමයි හොඳ පර්ස්පෙක්ටිව් ෆොටෝග්‍රැෆර් එකක් අවුට්පුට් එකක් විදියට ඔයාලා අපේ පේජ් එක through දකින්නේ. හරි එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව අපි මේ කරන විදිහ ගැන කතා කරමු. සරල ෆොටෝස් දෙකක් එක්ක අපි ඔයගලන්ට පෙන්වන්නම් මේ කරන්නේ කොහොමද කියලා. අපි මේ ෆොටෝස් දෙකකින් ඔයගලන්ට පෙන්වන්න යන්නේ ලොකු ඔබ්ජෙක්ට් එකක් පොඩි කරලා පෙන්වන විදිහ වගේම පොඩි ඔබ්ජෙක්ට් එකක් ලොකු කරලා පෙන්වන විදිහ. පළවෙනි ෆොටෝ එක කරලා තියෙන්නේ පොඩි ඔබ්ජෙක්ට් එකක් වෙච්ච මේ බෝතලේ ගොඩක් ලොකු කරලා පෙන්වන එක. හේතුව ඒ බෝතලේ තියෙන්නේ කැමරා එකට ගොඩක් ළඟින්. ඒ වගේම ඔබ්ජෙක්ට් එක තියෙන්නේ බෝතලයට ගොඩක් ඈතින්. ඒ නිසා මේක බෝතලේ ලොකුවටත් ලොකු ඔබ්ජෙක්ට් එක නැත්නම් ධනේෂ් පොඩියටත් පේනවා. දැන් අපි ඔයගලන්ට පෙන්වන්න යන්නේ ලොකු ඔබ්ජෙක්ට් එකක් පොඩි කරලා පෙන්වන ආකාරය. දැන් මෙතන සචින් ඉස්සරහින් ඉන්නවා කැමරා ලෙන්ස් එකට කිට්ටුවෙන්. එතකොට එයාව සාමාන්‍ය තරමට පේනවා. ධනේෂිනේ කැමරා ලෙන්ස් එකට ගොඩක් ඈතින්. සරල පර්ස්පෙක්ටිව් ෆොටෝ එක වෙන්නේ මේ දේ. හැබැයි සැලකිලිට ගන්න කාරණා ගොඩක් තියෙනවා. අපි ඒව ඉස්සරහට කතා කරමු. ඔයාලා අපිත් එක්ක Instagram ඉන්නවනම් අපි Instagram page එකේ අපේ හැම ෆොටෝ එකම behind the scene නැත්තම් මේ ෆොටෝ එක ගන්න ආකාරයේ වීඩියෝ එකක් විදිහට දානවා. ඉස්සරහට YouTube channel එකේත් හැම week එකේම photography ideas එක වීඩියෝ එකක් දාන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම mobile phone එකකින් perspective photography ගන්න ආකාරය, තව ඒ වගේ perspective photography වලට අදාළ tricks, tips අපි ඔයාලට මේ channel එකෙන් අරගෙන බලාපොරොත්තු වෙනවා. කරලා නැත්තම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න.